අන්දපෝෂණ හැදෙන්නේ වෙන මොකේදත් නෙමෙයි අපේ රටේ ඉන්න අම්මලාගේ තියෙන කම්මැලිකම කෑම වේලක් දෙක මගහැරෙන එක ශරීරයට ඉතාම හොඳයි ළමයි කලන්තේ දාලා වැටිච්ච පළවෙනි අවස්ථාවද මේ කොච්චර ළමයි කලන්තේ දාලා වැටෙනවද ඇසෙම්බලි එකේ ඔය කියන මන්දපෝෂණේ ඔය කිසි දෙයක් නැහැ ඔය තරා දොස්තර මහත්තයෙ උදකලා තැනක කියපු ප්‍රකාශයක් තමයි මාධ්‍ය තුල ලොකුවට ගෙනාවේ හැබැයි අපි පෞද්ගලික හොයලා බැලුවා සමස්ත ලංකාවේ තියෙන සාමාන්‍ය සෞඛ්‍ය මට්ටමයි සූර්යාවේ තියෙන සෞඛ්‍ය මට්ටමයි ගත්තම සූර්යාවේ ලංකාවේ වෙනත් දිස්ත්‍රික් වලට වඩා ඉතාමත් ඉහළ තැනක තියෙන පෞද්ගලික කාරණා මුල් කරගෙන සමහර ඒවා කේන්ද්‍රීය කරගෙන කරන ප්‍රකාශත් එක තමයි ඔවා වෙන්නේ අද දින අපි අපරාධ පරික්ෂණ දෙපාර්තමේන්තුව පැමිණි ඉල්ලීම කරන්න විශේෂයෙන්ම ඒ ඉල්ලීම තමයි මේ දිනවල අපි දැක්ක පසුගිය සතිය පුරාම රටේ කතාබහට ලක් වෙනවා විශේෂයෙන්ම මේ මන්ද පෝෂණ තත්ත්වය දරුවන්ට අඩු පෝෂණයක් තියෙන්නේ මෙන්න මෙහෙමයි අපේ රටේ දරුවන්ට කන්න නැහැ දරුවෝ මේ වගේ තත්ත්වෙක ඉන්නේ කියලා අපේ රට ලෝකයක් ඉදිරියේ අවමානයකට ලක් කරනවා අපිට මතකයි පහුගිය කාලෙත් අපේ රට ලෝකයක් ඉදිරියේ අවමානයකට ලක් කරා දැන් ඔහොම ගියාම ඉදිරි අනාගතයේදී තව වැඩි කාලයක් නැහැ ඉදිරි අනාගතයේදී විදේශ රටවල් වලට අපේ රටේ මිනිසුන්ට වීසා ලබා දෙන්නෙත් නැහැ රැකියාවක් කරන්න මොකද දැන්ටමත් අපේ देशपालन पक्ष संबंध वैद्यवृतमी विशेषज्ञ යම් දේශපාලන පක්ෂවලට සම්බන්ධ වෛද්‍යවරුතුමයි කියන්නේ මම එක්කෙනෙක්වත් දැකලා නැහැ මම දැකලා තියෙන්නේ අප්‍රිකාවේ ෆොටෝ වලින් දැකලා තියෙන්නේ මේ රට ඔය කියන තරම් ලොකු අවුලක් වෙලා නැහැ අපි හිතමු මේ මන්දපෝෂණය තියෙනවා කියලා ඒකට රජයද වග කියන්න ඕන මන්දපෝෂණය වෛද්‍යවරුන්ගේ වගකීම එහෙනම් ඕගොල්ලෝ දිහා බලපුවහම මන්දපෝෂණ තත්ත්වය පේන්නේ නැහනේ ඒ වගේම අපේ ක්ලිනික් වලට එන අම්මලා තාත්තලා බලපුවහම ඒගොල්ලෝ ඇවිල්ලා මන්දපෝෂණය නෙමෙයි තියෙන්නේ දැන් අධිපෝෂණය තියෙන්නේ කුරුම්බලොඳ ගෙනාවේ හරි කුරුම්බලොඳ කියන්නේ හොඳ කෑම ඊළඟට පොල් කියන්නේ ඉතාලම සෞඛ්‍ය සම්පන්න කෑමක් කියලා දැන් හොයාගෙන තියෙන්නේ. ඒ කියන්නේ කන්නලට ගිලා දවල් කෑමට පොල් අරගෙන ආවා වගේ එකක්ද? පොල් කෑවට කමක් නැහැ කියලා මම කියන්නේ. ඒ වගේම කෑම වේලක් දෙකක් මගහැරෙන එක ශරීරයට ඉතාලම හොඳයි. කෑම වේලක් දෙකක් මගහැරෙන එක ශරීරයට ඉතාලම හොඳයි. කෑම වේලක් දෙකක් මගහැරෙන එක ශරීරයට ඉතාලම හොඳයි. ඒ විතරක් නෙමෙයි දැන් මේ රට මේ අගාධයට වැටලා තියෙන මොහොතක වත්මන් ජනාධිපති වන රනිල් වික්‍රමසිංහ මහත්මයා මේ රට අරගෙන මේ රට දැන් ගොඩ දාගෙන යන්න යනකොට මේ අර්බුදයෙන් ආර්ථික අර්බුදයෙන් රට ගොඩ ගන්න යනකොට මේ අරගල කරුවන් ඉල්ලන්නේ මොකද්ද? දැන් රනිල් වික්‍රමසිංහ जनमाध्य वेत प्रकाश निकुत किरीम संबंधेन सौख्य अमात्यांश चक्रलेख्याक निकुत करति बेनवा सौख्य अमात्यांशे लेखम एस जनकश्री चंद्रगुप्त महतागे अत्सने निकुत कर ऐति अदाल चक्रलेखे दक्वेन्ने सौख्य सेवाव संबंध तोरतुरु जनमाध्य वेत निकुत किरीम संदहा तमन विसिन अमात्यांशे अदाल निर्धारिन वेत बलय पवरा ऐति बवाई